සුබ දවසක් වේලේ හැමෝටම. අපි දැන් ඔබට හෙයාර් ට්‍රීට්මන්ට් එකක් කරන්න තමයි හදන්නේ. දැන් අපිට ඕන වෙනවා ඔලිව් ඔයිල් ඕන. castor oil, coconut oil. ඒ වගේම ස්පූන් එකක්. ඒ වගේම කප් එකක්. ඒ වගේම විටමින් E ඕන වෙනවා. අපි දැන් බලමු මේක කොහොමද කරන්න කියලා. සුබ දවසක් ඔයාලා හැම දෙනෙක්ටම. ඉතින් අද මට හිතුණා ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගන්න මම කොහොමද මගේ බබාගේ හෙයා එකට යූස් කරන ඔයිල් එක හදාගන්නේ කියලා. ඉතින් මේ ඔයිල් එක හදන්න මට ඕනි වෙනවා මේ වගේ virgin coconut oil. ඇත්තටම මේක අපි කියන්නේ සුදු පොල් තෙල් කියලා. ඉතින් ඒ පොල් තෙල් අවශ්‍ය වෙනවා. ඒ වගේම මම යූස් කරනවා castor oil, ඉන්ඩරු තෙල්. ඉතින් ඒකත් ගොඩාක් හොඳයි බබාලගේ වගේම අපේ කොණ්ඩෙටත්. ඒ වගේම ඔලිව් ඔයිල් පාවිච්චි කරනවා. ඊට අමතරව මම විටමින් E පාවිච්චි කරනවා. ওই ටික තමයි මම මේ ඔයිල් එක හදන්න පාවිච්චි කරන්නේ. අපි බලමු මේ ඔයිල් එක හදාගන්නේ කොහොමද කියලා. මම මුලින්ම කොකොනට් ඔයිල් මේ ස්පූන් එකෙන් දෙකක් දාගන්නවා. ඇත්තටම මම මේ ස්පූන් එක තමයි මේ ඔයිල් එක හදන්න යූස් කරන්නේ. මේ ස්පූන් එකෙන් දෙකක් මම මේ වර්ජින් කොකොනට් ඔයිල් ඇඩ් කරගන්නවා. ඔයාලට පේනවා ඇති මේක සම්පූර්ණයෙන්ම හොඳ සුදු පාට පොල් තෙල් එකක්. දැන් මේ විදිහට පොල් තෙල් ඇඩ් කරාට පස්සේ මම මේ පොල් තෙල් ටික රත් කරගන්නවා. අපිට පුළුවන් මයික්‍රෝවේව් එකට මේක දාලා රත් කරගන්න. එහෙම නැත්නම් අපිට ලිපේ හරි පොඩ්ඩක් මේක රත් කරගන්න පුළුවන්. දැන් මම මේක මේ රත් කරගෙන ඇවිල්ලා තියෙන්නේ. දැන් මම මේකට එකතු කරනවා ඔලිව් ඔයිල්. ඔලිව් ඔයිල් මේ ස්පූන් එකෙන් එකකට චුට්ටක් අඩුවෙන් එකතු කරනවා. ඊට පස්සේ මම එකතු කරනවා castor oil. ඇත්තට මේ ඉඳරු තෙල් එකතු කරද්දී මම සාමාන්‍යයෙන් චුට්ටයි එකතු කරන්නේ. ඒ කියන්නේ මේ ස්පූන් එකෙන් භාගයක් වගේ ප්‍රමාණයක් තමයි මම castor oil එකතු කරන්නේ. මේ castor oil එක ගොඩාක් ඝනකමයි අනිත් oil වලට වඩා. මේ වගේ ප්‍රමාණයක් තමයි මම ඇඩ් කරගන්නේ. සාමාන්‍යයෙන් මේ castor oil මේ වගේ pink කලර් නැහැ. සාමාන්‍ය oil එක කලර් එකමයි තියෙන්නේ. හැබැයි මම මේ අරන් තියෙන එක perfume castor oil එකක්. ඒ නිසා මේක ටිකක් සුවඳයි. ඒ නිසා තමයි මේකෙ මේ වෙන කලර් එකක් තියෙන්නේ. ඊට පස්සේ මම මේ විදිහට හොඳට mix කරගන්නවා. බබා තමයි ඉතින් මේක mix කරන්නේ මේ oil එක හදන්න උදව් කරන්නේ. ඊට පස්සේ මම විටමින් E ඇඩ් කරනවා. විටමින් E එක කැප්සියුල් එකක් තමයි මම මේකට ඇඩ් කරන්නේ. ඇත්තට මේක මේ බබාට විතරක් නෙවෙයි මටයි බබාටයි අපි දෙන්නටම හදන්නේ. ඉතුරු වුණොත් මම ස්ටෝර් කරලා තියාගන්නවා. ආයි දවසකට පාවිච්චි කරන්න. තුන් මේ ඔක්කොම තෙල් ටික මම එකවර පාවිච්චි කරන්නේ නැහැ. ඊට පස්සේ අපි මේක හොඳට mix කරගන්නවා. ඉතින් මේ විදිහට තමයි මම මේ ඔයිල් එක හදාගත්තේ. ඇත්තට මේ ඔයිල් එකේ හොඳ ඝනකමක් තියෙනවා. මොකද අපි castor oil එකතු කරපු නිසා. ඒ නිසා අර ගොඩාක් තෙල් ඕනි වෙන්නේ නැහැ. ඉතින් අපිට පොඩි තෙල් ප්‍රමාණයකින් බබාට හොඳ මසාජ් එකක් දෙන්න පුළුවන්. ඒ වගේම අපිට මේ ඔයිල් එක ස්ටෝර් කරලා තියාගන්නත් පුළුවන්. ඉතින් අපි බලමු කොහොමද මම මේක බබාගේ ඔළුවට ඇප්ලයි කරන්නේ කියලා. මේ තියෙන්නේ අපි හදාගත්ත ඔයිල් එක. ඉතින් මේ ඔයිල් එක ඇත්තටම හරි වටිනවා. මොකද ඔයිල් ගොඩක් එකතු කරලා හදාගත්ත නිසා. දැන් මේ ඔයිල් එක අපි බබාගේ ඔළුවට ඇප්ලයි කරමු. මම මුලින්ම බබාගේ ඔළුව මේ විදිහට හොඳට පීර ගන්නවා. මගේ බබාට තියෙන්නේ ගොඩක් ඩ්‍රයි ඒ වගේම කර්ලි හෑ එකක්. ඒ නිසා ටිකක් පීරන්න අමාරුයි. ඉතින් හිමීට තමයි පීරගන්නේ. නැත්තම් බබා ඉන්නේ නැහැ. ඊට පස්සේ මේ විදිහට ඇඟිලි තුඩු වලට මේ ඔයිල් එක හොඳට අරගෙන බබාගේ ඔළුව හොඳට මසාජ් කරගන්න ඕනේ. ඉතින් බබාගේ ස්කැල්ප් එක අපි හොඳට මසාජ් කරනවා. මේ ස්කැල්ප් එකට හොඳට මේ ඔයිල් එක යන්න. ඉතින් මේ විදිහට තමයි මම බබාගේ හෙයා එකට මේ ඔයිල් එක ඇප්ලයි කරන්නේ. බබාලට විතරක් නෙවෙයි අපි හැමෝටම ගොඩාක් හොඳ ඔයිල් එකක් මේක. මොකද ගොඩාක් නියුට්‍රිෂන් මේකේ තියෙනවා.
ඊට පස්සේ මම බබාගේ කොණ්ඩේ මේ විදිහට හොඳට පීර ගන්නවා. මොකද හොඳට කොණ්ඩේ පීරනකොට මේ තෙල් ටික හොඳට හැම තැනටම යනවා. ඒ වගේම හොඳට ඇප්ලයි වෙනවා. ඊට පස්සේ මේ විදිහට හොඳට කොණ්ඩේ අරගෙන තාතට පොඩි කොණ්ඩයක් බඳ ගන්නවා. පොඩි බන් එකක් වගේ මම බැඳ ගන්නවා. එතකොට හොඳට තද වෙලා තියෙනවා. ඉතින් මේ විදිහට පැය එකහමාරක් පැය දෙකක් වගේ ගියාට පස්සේ මං බබාව හොඳට නාවනවා. මම බබාව නාවන්නේ හොට් වෝටර් වලින්. හොඳට ෂැම්පු කරලා හොට් වෝටර් වලින් නාවනවා බබාව. ඇත්තටම මේක ගොඩක් හොඳ ට්‍රීට්මන්ට් එකක් බබාගේ කොණ්ඩෙට. ඉතින් මං හිතනවා මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට වැදගත් වෙන්න ඇති කියලා. බබාට විතරක් නෙමෙයි අපි හැමෝටම මේ ඔයිල් එක ගොඩක් හොඳයි. ඉතින් ඔයාලත් හදලා බලන්න. ඔයගොල්ලොත් ඇප්ලයි කරලා බලන්න. අපි තවත් වීඩියෝ එකකින් ඔයාලව හම්බ වෙන්න නම් ඔයාලා හැම දිනෙකටම සුබ දවසක්. ඒ වගේම අපේ channel එක subscribe කරන්න කියලා ආදරෙන් ඉල්ලනවා.